वर्ष 1961 දී උතුරු වියට්නාමය හා දකුණු වියට්නාමය අතර යුද්ධයක් පටන් ගන්නවා. මෙම යුද්ධයේදී උතුරු වියට්නාමය දකුණු වියට්නාමයේ එවකට නැගී ආ කැරලිකරුවන් පිරිසක් වූ වියට්කොං ගරිල්ලන් සමග එකතු වී දකුණු වියට්නාමයට පහර දෙනවා. මෙම කාලයේදී දකුණු වියට්නාමයට ඇමරිකාව සහාය දුන් නිසා ඔවුන් මෙම යුද්ධයට මැදිහත් වෙනවා. මෙයින් පසු ඇමරිකාව හා දකුණු වියට්නාමයේ වියට්කොං ගරිල්ලන් අතර දරුණු සටන් ඇති වෙනවා. මෙම සටනින් ඇමරිකාව පරාජයට පත් වෙනවා. ඉතින් අපි අද කතා කරන්න හිතුවා මේ යුද්ධයේදී ඇමරිකාව විසින් තම සෙබළුන් ධෛර්යමත් කිරීම සඳහා යොදාගත් අපූරු උපක්‍රමයක් ගැන. ඒ තමයි අපි කවුරුත් දන්න කාට් කුට්ටමේ ස්කෝප් ආසියා මරණයේ සංකේතය ලෙස භාවිතා කිරීම. ඇත්තටම මේ ප්‍රයෝජනවත් වුණාද? මෙම උපක්‍රමයට වියට්කොං ගරිල්ලන් බය වුණාද? සම්පූර්ණ විස්තරය දැනගන්න මේ වීඩියෝ එක ඉවර වෙනකන් අපිත් එක්ක රැඳිලා ඉන්න කියලා අපි ඔයාලට ආරාධනා කරනවා. වියට්නාමය තුල ඇමරිකාව දරුණු යුද්ධයකට සම්බන්ධ වී සිටිය අතර වියට්කොං ගරිල්ලන්ගේ සටන් සාම්ප්‍රදායික සටන් භූමියෙන් වෙනස් මානයකට ගෙන යනවා. උමං හැරීමේ අති දක්ෂයන් හා උගුල් ඇටවීමේ දක්ෂයන් වූ වියට්කොං සටන් කාමීන්ට විරුද්ධව නව තාක්ෂණය භාවිතා කරමින් පෙහර එල්ල කිරීමට ඇමරිකානු සෙබළුන්ද පසුබට වුණේ නැහැ. දෙපාර්ශ්වයටම දරුණු පෙහර එල්ල වූ අතර දෙපාර්ශ්වයේම සෙබළුන් මිය යනවා. සටන් වදින ඇමරිකානු සෙබළුන්ගේ හිස් ආවරණේ කාට් කුට්ටමේ ස්කෝප් ආසියාගේ කොළය ගසාගෙන සිටි අතර ස්කෝප් ආසියා පමණක් ඇති කොළ සහිත කාට් කුට්ටම් රැසක් සෙබළුන්ට තොග පිටින් ලැබෙනවා. සෙබළුන්ට ඇයි මෙතරම් කාට් කුට්ටම් ලබා දෙන්නේ? සෙබළුන්ට විවේකී වේලාවට සෙල්ලම් කරන්නද? මේ සතුරාට විරුද්ධව භාවිතා කළ අවියකි. එසේම සතුරාගේ මනස බිඳ දමන අවියකි. ඇමරිකානු සෙබළුන් විසින් තමන් ඝාතනය කරන සතුරන්ගේ මුඛයේ හෝ ශරීරයේ ස්කෝප් ආසියා රඳවුණු ලබනවා. ඔවුන්ගේ අදහස වූයේ කොළ රඳවුණු ලැබූ මලසිරුරු සොයා ගන්නා සටන් කාමීන් තම සගයන්ට අත් වූ ඉරණම දැක බියටපත්ව අධෛර්යමත් විය හැකි බවයි. මලසිරුරු සමග නිරන්තරයෙන් හමුවන ස්කෝප් ආසියා යනු වියට්නාම් යුද්ධයේ මරණයේ සංකේතය වුණා. උතුරු වියට්නාමයේ ස්කෝප් ආසියා අවාසනාවේ සංකේතය ලෙස සලකුණු ලබන බව යුද්ධය අතරතුර පැතිර ගිය මතයද ඇමරිකානු සෙබළුන් කාට් කුට්ටමේ මෙම කොළය වෙත දැඩිව ඇලුම් කිරීමට බලපානවා. ස්කෝප් ආසියා තම හිස් ආවරණයේ රඳවා ගැනීම ඇමරිකානු සෙබළුන්ව තවත් ධෛර්යමත් කරන්නට වුණා. තුරුම්බුව කොතරම් පැතිර ගියාද යත් ඇමරිකානු ප්‍රකට සමාගමකට ස්කෝප් ආසියා පමණක් ඇති කාඩ් ලබා දෙන ලෙස සටන් වදින සෙබළුන්ගෙන් ඉල්ලීමක් ලැබෙනවා. ඒ අනුව සමාගම විශාල කාඩ් තොගයක් වියට්නාමයේ වෙත එවනවා. වියට්නාම් යුද්ධයේදී ස්කෝප් ආසියා මරණයේ සංකේතයක් වුවද ලෝක යුද්ධවලදී වාසනාවේ සංකේතය ලෙස භාවිතා වෙනවා. දෙවනි ලෝක යුද්ධයේ 101 වැනි ගුවන් සංග්‍රාමික බලකායේ ජයග්‍රහණයේ සංකේතය ලෙස සැලකුවේද ස්කෝප් ආසියා. රටවල් ගණනාවක බලෑණි රසක එකතුවක් වූ නිසාවෙන් තීරණාත්මක මෙහෙයුම්වලදී කණ්ඩායම් හඳුනා ගැනීමේ පහසුව තකා කාට් කුට්ටමේ වංශ හතර යොදාගත් අවස්ථා දැක ගන්න පුළුවන්. බෑන් ඔෆ් ද බ්‍රදර් ටෙලිකතා මාලාව නැරඹුවොත් අවසන් සටනේදී වංශ සංකේත දරන සෙබළුන් බලා ගන්න පුළුවන්. වර්තමානයේද ඇතැම් හමුදා බලෑණි තම සංකේතය ලෙස කාට් කුට්ටමේ මේ වංශ භාවිතා කරනවා. ඇත්තෙන්ම ස්කෝප් ආසියා යුද්ධයේදී තුරුම්බුවක් වුණාද? ඇමරිකානු සෙබළුන් විශ්වාස කළ තරමින් ඔවුන්ගේ තුරුම්බුව ක්‍රියා කළ බවට වාර්තා වෙන්නේ නැහැ. වියට්කොං සටන්කාමින්ගේ බීතිකාව සත්‍යයෙන් ඔබ්බට ගමන් කරන එකක්. නමුත් ස්කෝප් ආසියා ඇමරිකානු සෙබළුන්ගේ චිත්ත ධෛර්යය වර්ධනය කිරීමට උපකාරී වුණ බව නම් අපට තේරුම් ගන්න පුළුවන්. මෙම යුද්ධයේදී වියට්කොං ගරිල්ලන්ගේ අති දක්ෂ යුද උපක්‍රම නිසා ඇමරිකානුවන්ට පසුබහින්න සිදුවෙනවා. ස්කෝප් ආසියා භාවිතා කර ඇත්තේ හුදෙක් ඇමරිකානු සොල්දාදුවන්ගේ චිත්ත ධෛර්යය වැඩි කිරීම සඳහා පමණකි. වියට්කොං ගරිල්ලන් මෙයට බය වූවා නම් කිසි දිනක වියට්කොං ගරිල්ලන්ට මෙම යුද්ධයේ ජය ගැනීමට නොහැකි වෙනවා. මෙය ඇමරිකානුවන් ලද තවත් එක් අන්ත පරාජයක කතාවකි. මේ වීඩියෝ එක පිළිබඳව ඔයා තවත් අදහස් දන්නව ඇති. ඔයාගේ අදහස පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් තවත් කෙනෙකුට බලන්න ෂෙයා කරන්න, ලයික් කරන්න. ඔයා තාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එතකොට තමයි මම දාන අලුත්ම වීඩියෝ ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් තවත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට සමුගන්නවා.